සිදනම් පිළිගන්නවා මිලියට සිංහ තියෙන තාත්තිරත් ඇමි ති අද විඩියෙන් කතරන්නේ YouTube එකට ඇරි එන්නත්තා FB පෙජ් එකට දාන විඩියකට ඔලන්ට ඉන්ට්‍ර එක හදාගන්න ඉදිය ඉතින් ගොල දකින්න ඇති මේ කරපු විඩියගේ මුල දාලා තිබ්බ ඒ විඩිකම තමයි අද හදන්න යන්නේ තියල්න ම මේ විඩියක් කරන්නේ KineMaster app එකෙන් තිය ඔකොල්ල එක ඩවන්ලෝඩ් කරලා ඇති ඉති ඉටස්සේ කොල්ලො මේකට දාගන්න ඕනි ෆොටෝටික සලාම් කොල්ල කැමති ෆොටෝටිකත් දාගන්න තියන්න මම මෙන්නේ ෆොටෝ ටික දාගත්තා ගොල්ල කැමති දෙකට එක හදාගන්න ඊටස්සේ යාල්නේ මුඩ ගන්න තින්නේ ප්ලේ කරලා බලන්න ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ස්පීඩ් කරගන්න ඕනි වීඩියෝ එක. ඒකට මම moive app එක යූස් කරනවා. ඉතින් ඔයගොල්ලෝ ඒක ගැන මම කලින් වීඩියෝ එකක් කරා. ඒක බලන්න කියලා කියනවා. ලින්ක් එක මම පාලින් දාන්නම්. මේ විදිහට ඔයගොල්ලෝ අර එක්ස්පෝර්ට් කරගත්ත එක මේකෙන් ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන වීඩියෝ එකවර ක්ලික් කරපුවම යටින් තියෙන ස්පීඩ් කියලා එක වැඩි කරගන්න. ඉතින් මේ ස්පීඩ් එක මතින ඔයගොල්ලෝ තව ස්පීඩ් කරගන්න. අත් කියන්නේ තව ස්පීඩ් කරගන්න ඕනි අනිවාර්යයෙන් ඔයගොල්ලෝ. මොකද නැත්නම් ඒකේ ක්වොලිටි යන්නේ නැත්තම් තම මේක ස්පෝට් කරගන්න ගුඩ්ලේක ඔකොල්ල වැඩි කරගන්න ඕන ඉදිකට හරි යාළුවනේ ඊට පස්සේ ඔයගොල්ලෝ ආයේ KineMaster app එක ඕපන් කරගන්න.
හරි මම ඕපන් කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ අර my movie app එකෙන් සේව් කරගත්ත වීඩියෝ එක ඕපන් කරගන්න. ඉතින් ඒක හරි. ඉතින් ඔයගොල්ලන්ට මේකෙන ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි කරගත්ත හැකි. ඒත් ඔයගොල්ලන්ට මදි කියලා හිතනවා නම් ආයේ ස්පීඩ් කරලා ආයේ ස්පීඩ් එක වැඩි කරගන්න. දැන් ඔයගොල්ලෝ මීඩියා බ්‍රවුසර් එකෙන් ආයේ බ්ලැන්ක් ලේබල් එකක් දාගන්න. ඊට පස්සේ කියන්නේ අංකන විදිහට කරන්න. ස්පීඩ් කරනවා. මම channel එකේ නම් name එක දෙන්න. ඔයගොල්ලෝ කැමති එකක් දාගන්න. ඉතින් ඔයගොල්ලන්ට එතනින් තෝරලා ඕන එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම තව එකක් දාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් image එක උන දාගන්න. image එකක් දාගන්න. හරි මේක තමයි image එක දාගත්තා. ඊට පස්සේ මගේ channel එකේ logo එක දෙන්න. ඉතින් ඔයගොල්ලන්ට මේක මොන තැනකට මූව් කරගන්න පුළුවන්. හරි ඉතින් ඊට පස්සේ මේකේ ඔයගොල්ලෝ ඉන්න animation එක change කරගන්න. මේ cone wedge කියන එක දෙන්න. ඊපස්සේ ඔයගොල්ලෝ Tesla එකක් දෙන්න. කැමති නම් විතරක් දෙන්න. මම එකක් දෙන්නම් සිංහල වැඩ්ඩු කියලා එකක්. ඉතින් මම මේක දාගන්න මේ විදිහට. ඒක ඉන් ඇනිමේෂන් එක ඔයගොල්ලන්ට වෙනස් කරගන්න පුළුවන්. ඕවරල් එකක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඉන් ඇනිමේෂන් එක මම letter by letter දෙන්න. ඒක ඔයගොල්ලන්ට පුළුවන් ඊට පස්සේ මේ වීඩියෝ එක ස්පර්ට් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ වගේ ඉන්ට්‍රෝ එකක් ලේසියෙන්ම හදාගන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like එකකුත් දාන්න. එයාගේ විදියට දාන වීඩියෝ ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න වෙන bell icon එක click කරන්න. තාත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.